කොටිය කැනන් එන්නේ කොටිය ගහයි අම්මා මේක මාමගේ අර ෂර්ට් එක පාරේ දෙකම ඉන්නේ අර පැත්තේ අතන හිර වෙන්නේ.
රතු පාට ඔනේ මන් ගත්තද? නෑ හත්පත්. ඒ බඩ පිරි පැටවුද කොහෙද? ඔයා දියානේ. ඔබ විචිත ඔක්කොම මේ පැත්ත බලන්න. මේ මූණ දාන්න. ඔව් හරි හරියි. එයා වොයිස් කට් එනවා. අනේ දේවි එනවා. හොඳට ඉන්න එකව බලන්න. කෑ ගහලා කියන්නේ. ඉතින් පාල්ටේට කියන්නේ පල්ලෙහෙට දෙන්න කියලා ඔන්න එනවා කියලා. පාල්ටේට කියන්නේ කොල්ලෙක් දීලා. එයා ටොයිලට් එකේ තියලා බලන්න. දැන් ඇවිල්ලා. Roshit, එමෙතන බා. හන්දට යනකොට දව 12ක්.
ඔක්කොම එක සැරේ හරි කැමරේ. තාත්තා තුන් දෙනා නෑ. දැන් කවුද මේ අත උඩින් මේ අත උඩින් නෑ නෑ අය තමයි. අක්කලින් දැන් අත් කඩන්නේ බෑ. අත් කැඩෙනවා නේ අත් කැඩෙන්නේ. ඔය හිමින්. අනිත් පැත්තට මාමලේ අනිත් පැත්තට. ඔය මේ නම් කියුවේ කාට අතල කරන්නේ? ඕනේ ඔය හරිනේ. ඔය හැබැයි ඒ සාර මෙතන ඉඳලා හරියන්නේ. ඔය හැරේ. ගවිල යන්නද මේ අත? නෑ අනිත් පැත්ත. හරි. මේක හරි. ඕකේ. නෑ ඒක මේ සාරම වාඩ කෙනෙක් නෑනේ ඔයාට. ඔයා යන්න ඕනේ යටින් යන්න. ඔයා යන්නේ යටින්. මේ අතපය කරේ. ගවිලගේ මේ අත අවුද කරනවද? ගවිලි යන්න අරගෙන යති පිටිපැත්තට. එළියට යන්න. මේකෙන් ජොයින්ට් එක අයින් කරලා. ගවිලි යන්න එළියට. දැන් හිතන්න. මේ කවුරුගේ අත මගේ අත මේ අත පාත් කරන්න උඩින් පයින්. පාත් ඔයගොල්ලෝ පාත් වෙලා කවුරුට උඩින් පයින් කියන්නේ පාත් ඔයගොල්ලෝ මාත්‍ර මගේ අත ගලවලා පාත් කරා. මාර්ගයේ ඉන්නේ. මගේ අත ගලවනවා. ඒක පාත් වෙලා ඒක තමයි අයින උඹලා ඔක්කොම ඔහිට අපි යනවා දැන්. අවුව ඔතන නෑ ඉන්නේ අපි යනවා. good bye. අට්ටිකම්. ගලවලා බෑ.